කොහොමද මේ මේ රටේ ඩොලර් වල තත්ත්වය කොහොමද කොහොමද මෙන්නේ දැන් මේ රේට් එකක් පොඩි මිනිස්සු එක්ස්පෝටර්ස් ලටත් පොඩ්ඩක් එක දැල්ලා තියෙනවා මොකද්ද මේ මේ මොකක් හරි වෙන ගේම් එකක්ද මේ රටක් විදියට ප්ලේ කරන්නේ මොකද්ද මේ නෑ මෙහෙමයි දැන් මම ඊයේ ට්විටර් පණ වීඩියෝ කුත් එක්ස් පණ වීඩියෝ කුත් ඇරියා ඇත්තටම මේ සමහර අය පෙන්වන්න උත්සාහ කරනවා මේ විශේෂ ආර්ථික හාස්කමකින් රටේ සංචිත ඩොලර් බිලියන 5 දක්වා වැඩි වුණා කියලා. ඒ ඩොලර් බිලියන 5 තියෙනවා ඩොලර් බිලියන 1.5ක් චීනය විසින් ලබා දීපු. ඒ 1.5 ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කාලේ තමයි ලබා දුන්නේ. හැබැයි ඒක අපිට පාවිච්චි කරන්න වෙන්නේ අපේ ආනයන ගෙන්වීමට අපට ඩොලර් සංචිත වැඩි කරන්න වෙනවා. අඩුම ගානේ මාස 4ක ආනයන ගෙන්වීමට තියෙන ශක්තිය අපට ලබා ගත්තාම තමයි ඒ 1.5 පාවිච්චි කරන්න වෙන්නේ. ඒ අනුව ඇත්තටම පරිහරණය කළ හැකි ඩොලර් සංචිතය 3.5යි. ඒ වගේම 2012 අප්‍රේල් 12 අපි ණය ගෙවීම පැහැර හැරීමෙන් පස්සේ මේ දැන් අප්‍රේල් 12 වෙනකොට ඒ කියන්නේ අවුරුදු දෙකක් පිරෙනකොට අපි පැහැර හරින ලද ණය ප්‍රමාණය ඩොලර් බිලියන 6කට වැඩි. එහෙනම් මේ ණය ගෙවුවා නම් ඩොලරයට වෙන දේ කාටත් පැහැදිලි. ඒ වගේම රජය ප්‍රකාශ කළා ඒගොල්ලෝ බහු පාර්ශවීය ණය සහ ද්විපාර්ශවීය ණය ඩොලර් බිලියන 1.8ක් පමණ ආපසු ගෙවන ලද බව. ඒක ඇත්ත. ණය ආපසු ගෙවීම ප්‍රතික්ෂේප කළත් අපි බංගලි දේශයේ ණය සෙටල් කළා. ඒ වගේම ලෝක බැංකුව ආසියානු සංවර්ධන බැංකුවෙන් ගත්ත ණය අපි ඒවා පියෙව්වා. ඒක ඒක තමයි ණය ගෙවීමේ ක්‍රමවේදය ජාත්‍යන්තර පිළිගත් ක්‍රමවේදය. හැබැයි ඒ අතර කාලය තුල ලෝක බැංකුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සහ ආසියානු සංවර්ධන බැංකුව අපට ඩොලර් බිලියන 3ක් දීලා තියෙන බවත් කවුරුවත් කියන්නේ නැහැ. 1.8 ආපහු ගෙවපු කියන මිසක් අපිට 3ක් දුන්නු බව කවුරුවත් කියන්නේ නැහැ. ඉතින් මේ ඇත්ත తత్వෙ පෙන්වන්නයි අපි මේක කළේ. නමුත් අපි දැක්කා මේ ඇතම් ජනමාධ්‍යවල මේවා මේ කුහකයෝ මේවා පිළිගන්න ලෑස්ති නැහැ රටේ දියුණුව වර්ධනය කියලා තියෙනවා. රටේ පවතින తత్వය ගැන මේ පවතින తత్వය ගැන අපි එහෙම කුහක වෙන්නේ නැහැ. 2022 තිබිච්ච తత్వය හා දැන් తత్వය අතර ගත්තාම තිබෙන తత్వය ගැන අපිට පැහැදීමක් තියෙනවා. නමුත් අපි බොහොම පැහැදිලිව කියනවා මේකෙන් මුලාවට ලක් වෙන්න එපා. ණය ආපසු නොගෙවීම විසින් හා අපට බහුපාර්ශවීය ආයතන විසින් ලබා දීලා තියෙන අලුත් ණය විසින් තමයි මේ ස්ථාවරත්වය අපි ළඟා කරගෙන තියෙන්නේ. ඒ වගේම අපි නැවතත් අවධාරණය කළා කියනවා ජුනි මාසයට පෙර ජනාධිපතිතුමාට මේ විදේශ ණය ප්‍රතිව්‍යුහගතකරණය කරන්න බැසිල් රාජපක්ෂගේ උවමනාවට මැතිවරණ පැවැත්වීම නෙවෙයි කළ යුත්තේ. මැතිවරණය කොහොමත් පැවැත්වෙනවා නොවැම්බර් මාසයේදී මහ මැතිවරණය. මේ ණය ප්‍රතිව්‍යුහගතකරණය කළා මේ ඉදිරි අවුරුදු 10ට රට ස්ථාවර කරන්න. ඒ වගේම අපි ආණ්ඩුවෙන් ඉල්ලා හිටිනවා ජනතාවට විශේෂයෙන්ම මේ රටේ දුප්පත්කම දෙගුණයකින් වැඩි වුණු බව ලෝක බැංකු වාර්තාව ප්‍රකාශ කරලා තියෙනවා. 112 තිබිච්ච දුප්පත්කම, ඒ කියන්නේ ඩොලර් 3.65ක් දිනකට නොලැබීමේ තත්ත්වය 126 දක්වා වැඩි වෙලා තියෙනවා කියලා ලෝක බැංකුව කියලා තියෙනවා. දෙගුණයකින් මිනිස්සු දුප්පත් වෙලා තියෙනවා කියලා පෙන්වලා තියෙනවා. ඒ නිසා ඒ දුප්පත්කමේ ප්‍රශ්නයට විධිමත් විද්‍යාත්මකව මුහුණ දෙන්න. ඒ වගේම අපි තාම තරයේ විරෝධය පළ කරනවා මේ රටේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට 15%ක් එයාගේ ඉතුරුම් වලට ලබා දීලා තිබිච්ච ඒ සහනය, එහෙම නැත්නම් ඒ අනුපාතය 5% දක්වා අඩු කිරීම ගැන. මොකද මේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් ඇතමුන් තමන්ගේ බේත් හේත් ටික ලබා ගන්නේ ජීවත් වෙන්නේ මේකෙන්. ඒකට මෙවැනි බාධකයක් එල්ල කිරීම සම්පූර්ණයෙන්ම වැරදි. අඩුම ගානේ මේ 15% සීමාව ඔවුන් සම්බන්ධයෙන්වත් පවත්වගෙන යන්න ඕනේ. අපි අහන්නේ මහ බැංකුවෙන් හා ආණ්ඩුවෙන් එක දෙයයි, විශේෂයෙන් බැංකු වලින්. ලංකා බැංකුවේ හා මහජන බැංකුවේ පමණ අක්‍රීය ණය ප්‍රමාණය රුපියල් බිලියන 616ක්, මහජන බැංකුවේ 280ක්, ලංකා බැංකුවේ 336ක්. ඒවා අය කර ගැනීම, ඒක ලෝකේ තියෙන ලොකුම අනුපාතයක්. මහජන බැංකුවේ 15%කට අධික ප්‍රමාණයක් අක්‍රීය ණය ප්‍රතිශතය. ඒ ණය අය කරගන්න නැතුව මේ රටට මෙහෙවරක් කරපු මේ අහිංසක ජ්‍යෙෂ්ඨ පුරවැසියෝ, EPF එක, ETF එක හා විශ්‍රාම වැටුපෙන් ජීවත් වෙන මේ ජනතාව, මේ අයට මේ බාධාව, මේ බර දැමීම ඔවුන් මරණය කරා කැඳවාගෙන යන ක්‍රියාවලිය. ඒ නිසා ඔවුන් අද ඇඬු කඳුලෙන් ඉන්නේ. එය වහාම වෙනස් කරන්න කියලා අපි ආණ්ඩුවට කියනවා. කළ යුතු වන්නේ අක්‍රීය ණය දීලා තියෙන ජාවාරංකාර ව්‍යාපාරිකෝ, ආණ්ඩුවේ ඇමතිවරු ඇතුළු
ආණ්ඩුව ඇමතිවරු ඇතුළු ජාවාරංකාර ව්‍යාපාරිකයන්ගෙන් ඒවා අය කර ගැනීම. ඇත්තටම ව්‍යාපාර බංකොලොත් වෙච්ච අයත් ඉන්නවා ආර්ථික අර්බුදේ නිසා. ඒ අය ගැන නෙමෙයි මේ කතා කරන්නේ. මේවා බැංකු වලට පොලු තියතිය බොහොම හොඳ ධන කුවේරෙන් හොඳ ව්‍යවසායදායකින් හැටියට සුපෝකභෝගී ජීවිත ගෙවන කීප දෙනෙක් වෙනුවට මේ අහිංසක වැඩිහිටියන්ගේ ජේෂ්ඨ පුරවැසියන්ගේ මේ ගිනුමට දක්වපු මේ කැපිල්ල අපි බොහොම පිළිකුලෙන් යුතුව හෙලා දකිමු. ඒ වගේම මත්තුම දැන් මේ මේ වෙලාවේ දැන් අපි තියෙන මැකියුන සමයක් පිටු කරගෙන මේ තියෙන්නේ. ඔබතුමා හිතන්නේ දැන් අපි දකින්න පක්ෂවල අර්බුද ඇවිල්ලා තියෙනවා. මේ කොහොමද රටේ දේශපාලන ස්ථාවරද බලන්න. විශේෂයෙන්ම ඔය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කේස් මේ මේ වැඩසටහන මේ ප්‍රශ්න පොඩක් කතා කරගොසි. මේමයි ඒ පක්ෂවල අභ්‍යන්තර ප්‍රශ්න ගැන අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි අපි එකක් පිළිගන්න ඕනේ. මේ පක්ෂවල අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය ගැන පොදුවේ හැම පක්ෂයකටම දැන් ප්‍රශ්න තියෙනවා. පක්ෂයේ නායකයා හා ඌවටා ඉන්න සුළු පිරිසක් විසින් පක්ෂයේ ව්‍යවස්ථාවට පක්ෂයේ සාමූහිකත්වයට බාධා වෙන පවිරින් කටයුතු කරනවා කියන එක ගැන චෝදනා හැම පක්ෂෙම තියෙනවා. එක පක්ෂයක නෙවෙයි හැම පක්ෂෙම තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රශ්නේ ඒගොල්ලෝ දැන් උසාවි ගෙනihin තියෙනවා. ඉතින් උසාවියේ ඒක විසඳෙයි නොහෝ දිග්ගැහෙන්න පුළුවන්. ඒක විසඳා ගැනීම සඳහා ඔවුන් සාකච්ඡා ක්‍රියාදාමයකින් විසඳා ගනී කියලා අපි බලාපොරොත්තු වෙනවා. කෙසේ නමුත් රටේ මේකේ තියෙන වැදගත් ප්‍රශ්නේ තමයි දේශපාලන පක්ෂවල අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය ගැන මැතිවරණ කොමිසම මීට වඩා දැඩි නීති රීති ගෙනා යුතුයි. මැතිවරණ කොමිසමටයි ඒ දේශපාලන පක්ෂ පිළිගත් දේශපාලන පක්ෂ බවට පිළිගන්නකොට මේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය රැකෙනවාද කියන එක ගැන සොයා බැලීමක් මැතිවරණ කොමිසම විසින් කළ යුතුයි. පසුගිය දවස්වල දේශපාලන ඇස්තීමකදී ඔබතුමා ප්‍රකාශයක් කරා මේ රටේ අනාගතය වෙනස් කරන ජනාධිපතිවරණයක් එනවා කියලා. එළියේ ඉන්න ජනතාව හිතන්නේ පාර්ලි චාපික රණවක ඔබතුමා ආවොත් මේ රට වෙනස් කරයි කියලා. ඔබතුමා ආවොත් ඇත්තට වෙනස් කරන්න පුළුවන් නේද මේ රට? මේමයි මම එන්න මට ඡන්ද දෙන්න එපා. මේ රටේ මිනිස්සු බහුතරයක් ඡන්ද දෙන්න ඕනේ. ඒ සඳහා පක්ෂ කණ්ඩායම් පෙළ ගැහෙන්න ඕනේ. මම එකක් බොහොම විශ්වාසයෙන් කියනවා. මේ රටේ අපි අමාත්‍යංශ කරපු අය අපි නිකන් හීන දකින අය නෙවෙයි. අපි නිකන් පොතේ උගත්තු නෙවෙයි. ඒ වගේම අපි නිකන් මේ බොරු ප්‍රභූ පන්තියට ආරෝපණය වෙච්ච පිරිසක් නෙවෙයි. අපි වැඩ කරලා තියෙනවා. අමාරු අභියෝග ජය අරගෙන පෙන්නලා දීලා තියෙනවා. මම ඒව අමුතුවෙන් ප්‍රකාශ කරන්නේ නැහැ. ඒ වගේම 2007 ඉඳන් මම කරපු සෑම අමාත්‍යංශයකම මූල්‍යමය වශයෙන් සියලු ආයතන ශක්තිමත් කරලා තිනවා. රටේ අමාරුයි කියලා කියපු ලංකා විදුලි බල මණ්ඩලයේ කාන්තේ නීතික සංස්ථාව, නාගරික සංවර්ධන අධිකාරිය වැනිදෑ කරලා තිනවා. අභියෝගාත්මක දැවැන්ත ව්‍යාපෘති කරලා තිනවා. මම බොහොම වගකීමෙන් කියනවා අපි ගිය පෙබරවාරි 14 වෙනිදා රට ඉදිරියේ තබපු වැඩපිළිවෙල, ඒක මාක්ස්වාදයේ ධනවාදයේ එහෙම නැත්නම් කොමියුනිස්ට්වාදයේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදයේ ජාතිකවාදයේ ලිබරල්වාදයේ මේ හරිතවාදයේ මේ ඕනවාදියෙකුට එකඟ වෙන්න පුළුවන් ප්‍රායෝගික වැඩපිළිවෙලක්. ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීමට හැකි කුසලතා පරපුරක් අපසතුයි. අවුරුදු 3ක් ඇතුළත රට බංකොලොත් භාවයෙන් මුදාගෙන නැවත වතාවක් වැදගත් නිෂ්පාදන ආර්ථිකයක් හා අපනයන අභිමුඛ ආර්ථිකයක් කරා ගෙන යාමටත් වැදගත් දේශපාලන සංස්කෘතියක් රටට අඳුන්වා දීමටත් අපිට හැකි වෙනවා කියන එක අපි කියනවා. ඒකදී අපි ප්‍රධාන අරමුණ දක්වන්නේ පවුලේ ආදායම වැඩි කිරීම, රටේ ආදායම වැඩි කිරීම හා පවුලේ වියදම අඩු කිරීම හා රටේ වියදම අඩු කිරීම කියන මේ මූලික ප්‍රශ්න හතර විසඳීම තමයි අපේම වැඩපිළිවෙලේ අරමුණ.